Welcome to Capital One Academy YouTube channel. අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ eBay dropshipping සහ Directshiping කරන ඔයාලා කොහොමද winning description එකක් හදාගන්නේ කියලා. මොකද අපි දන්නවා මේ ගොඩක් dropshipping කරන කට්ටිය AliExpress එකේ හරි Walmart එකේ හරි Amazon එකේ හරි තියෙන description එකක්ම තමයි එහෙම් පිටින් ගෙනල්ලා ඔයාලගේ eBay එකේ copy කරන්නේ. හැබැයි එහෙම copy කරන එකේ ගොඩාක් ලොකු risk එකක් තියෙනවා. මොකද මෙයාලගේ වෙනම links තියෙනවා. ඒවා copy වෙලා ආවොත් හදිසියෙන් හරි ඔයාලගේ account එක restrict වෙන්න හැකියාවක් තියෙනවා. ඒක නිසා හොඳට මතක තියාගන්න කිසිම අවස්ථාවකදී copy කරලා paste කරන්න එපා. මොකද මේ ගොඩක් අය එයාලගේ කාල සීමාව ඉතුරු කරන්න මේ copy කරලා එහෙම් පිටින්ම paste කරනවා. එහෙම paste කරන එකේ ගොඩාක් ලොකු risk එකක් තියෙනවා. ඒක නිසා ඔයාලට customize description එකක් හදාගන්නේ කොහොමද? ඒ කියන්නේ ඔයාලට අවශ්‍ය වෙන photos, අවශ්‍ය වෙන details, ඒ දේවල් යොදාගෙන කොහොමද ලස්සන මේ වගේ customize description එකක් හදාගන්න කියලා තමයි අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ. එතකොට මෙතනදී ඔයාලට අවශ්‍ය වෙන titles, ඔයාලට අවශ්‍ය වෙන photos, ඒ වගේම ඔයාගේ product එකේ තියෙන specification, ඒ වගේ දේවල් ලස්සනට fonts වලින් වෙනස් colors දාගෙන ඒ වගේම තමයි ඔයාලට අවශ්‍ය විදියට මේකට photos add කරගන්නත් හැකියාවක් තියෙනවා. එතකොට අපි මේ දේ කරන්නේ මේ blogger කියන website එක use කරගෙන තමයි අපි මේ ලස්සන winning description එක හදාගන්න යන්නේ. එතකොට අපි මුලින් ඉඳන් බලමු blogger account එකක් හදන්නේ කොහොමද? ඒ වගේම තමයි අපිට අවශ්‍ය විදිහට winning description එක කොහොමද අපි හදාගන්නේ කියලා මේ වීඩියෝ එකේදී අපි කතා කරනවා. ඔයාලා අපිව තාම subscribe කරලා නැත්නම් ඔයාලට අපිව subscribe කරන්න පුළුවන්. මොකද මේ Capital One Academy කියන YouTube channel එකෙන් අපි කතා කරනවා online platforms හරහා මුදල් උපයන්න පුළුවන් ඉතාමත් සාර්ථක ක්‍රම ගැන සහ online free courses ගොඩක් ඔයාලට අපිත් එක්ක එකතු වෙලා හිටියොත් ලබා ගන්නත් හැකියාවක් තියෙනවා රුපියලක්වත් වියදම් කරන්නේ නැතුව. හරි. අපි ඉස්සෙල්ලම යමු එහෙනම් වීඩියෝ එකට. ඉස්සෙල්ලම ඔයාලට ඔයාලගේ Google එකේ search කරගන්න තියෙන්නේ blogger කියලා. blogger කියලා search කරගන්න පුළුවන් ඔයාලට. blogger කියලා search කරගත්තට පස්සේ යටින් එනවා https www.blogger.com කියලා එනවා. එතකොට ඔයාලට පුළුවන් blogger.com create a unique and beautiful blog easily කියන එක ක්ලික් කරගන්න. ඒ වගේම තමයි ඔයාලට මේ blogger කියන platform එකේ විස්තරත් බලා ගන්න හැකියාවක් තියෙනවා. මේක launch කරේ කවදද? ඒ වගේම මේකේ foundersලා කවුද? ඒ වගේ විස්තරත් මෙතනදී බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ blogger කියන site එක use කරලා අපිට වෙනම පුළුවන් articles write කරලා articles ඒ කියන්නේ මේ blogger එක monetize කරලා අපිට Google AdSense හරහා ඩොලර් රුපියල්වත් පුළුවන්. එතකොට ඒවා ගැනත් අපි ඉස්සරහදී වෙනම videos වලදී ඔයාලත් එක්ක කතා කරනවා. ඒක නිසා අපි අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඔයාලට ගොඩක් දේවල් ඉගෙන ගන්න හැකියාවක් තියෙනවා. හරි. මෙන්න මේ blogger කියන එක අපි ක්ලික් කරගමු. ක්ලික් කරගත්තට පස්සේ මෙතනදී sign in කියලා තියෙනවා. අපිට sign in වෙන්න හැකියාවක් නැහැ. මොකද අපි තාම account එකක් හදලා නැති නිසා. එතකොට මෙතනදී ඔයාලට පුළුවන් create your blog කියලා තියෙනවා. මෙන්න මේ create your blog කියන එක අපිට ක්ලික් කරගන්න හැකියාවක් තියෙනවා. හරි. ඊට පස්සේ මේ විදිහට ඔයාගේ Google account එක මෙතනදී පෙන්නනවා. ඒ account එක ක්ලික් කරාට පස්සේ ඔයාට මේ මෙතනදී ඔයාගේ password එක ගහලා ඔයාට මේකට log වෙන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ log වුණාට පස්සේ next කියන එක දෙන්න password එක ගැහුවට පස්සේ ඊට පස්සේ ඔයාව මේ විදිහට blogger එක අස්සට එනවා. ඊළඟට not now. හරි. ඊළඟට මෙතනදී ඔයාගේ blogger එකට නමක් දෙන්න කියලා. මෙතනදී ඔයාලට කැමති නමක් දෙන්න පුළුවන්. ඒක ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද අපි මෙතනදී blog එකක් නෙවෙයි හදන්නේ. මෙතනදී අපිට ඒකේ තියෙන දේවල් ටික use කරගෙන title එකක් විතරයි description එකක් විතරයි අපිට හදාගන්න සිද්ධ වෙන්නේ. හරි. මම නිකමට මෙතනින් vacuum cleaner කියන එක ගහලා මම next කියන එක දෙනවා. ඊළඟට ඔයාට කැමති දෙයක් දාලා blogspot.com ඒ කියන්නේ ඔයාගේ store එකේ නම හරි මොකක් හරියක් දාන්න පුළුවන්. හරි. මම නිකන් modern tech store කියලා SL store කියලා දාගත්තා. ඊළඟට මම next කියන එක දානවා. ඊළඟ display name එකක් දානවා. SL store කියලා මම දාන්න. ඊළඟට මෙතනදී finish කියන එක අපිට දෙන්න පුළුවන්.
ෆිනිෂ් කියන එක දුන්නට පස්සේ ඔයාලට පේනවා ඇති මේ මෙතනින් processing කියන එක processing කියලා යනවා. ඊළඟට මෙතනදී ඔක්කොම ටික හැදිලා අපේ blog එක හැදෙනවා. එතකොට මම මේක close කරගන්නම්. මෙතනදී අපිට පුළුවන් මෙතනදී new post කියලා තියෙනවා. මෙන්න මෙතනදී new post කියන එකට අපිට යන්න පුළුවන්. new post කියන එකට ගියාට පස්සේ මෙතනදී title එකක් දාගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මෙතනදී මේක හදාගන්න පුළුවන්. හරි. හරි. මම මෙතනදී මේ product එක තමයි select කරගෙන තියෙන්නේ. මම මේ title එක හැමෝම copy කරලා ගන්නම්. මෙතනදී මම title එකට දාගන්නම්. ඊළඟට මෙතනදී අපිට ඕන නම් type කරන්න පුළුවන්. නැත්තම් ඔයාලට අවශ්‍ය වෙන දේවල් ටික මෙතනට ගෙනල්ලා copy කරලා paste කරගන්න හැකියාවක් තියෙනවා. හරි. දැන් මම මෙතනදී මේක copy කරලා ගත්තා. ඊළඟට මෙතනදී අපිට ඕන නම් මෙතනදී font මෙතන fonts තියෙනවා. නැත්තම් මෙතන තියෙනවා අපිට ඕන නම් තව fonts බලා ගන්න පුළුවන්. එතකොට මගේ අර මෙතනදී මම වෙනම account එකක් හැදුවෙන මගේ කලින් account එකේ මම fonts ටික ඔක්කොම download කරලා තියාගෙන තියෙනවා. එතකොට මෙතනදී add more fonts කියලා තියෙනවා. ගියාට පස්සේ මෙතනදී ඔයාලට මේකේ තියෙන ඉතුරු fonts බලාගන්න පුළුවන්. මෙතනදී Tamanට ගැලපෙන fonts ටික ඔයාලට download කරගන්න හැකියාවක් තියෙනවා. හරි. ඊළඟට මේක දුන්නාට පස්සේ ආයෙ අපි font වලට ගියාට පස්සේ අර අපි ගත්ත font එක මෙතන තියෙනවා. එතකොට මේ font එක අපි දාගෙන ඊළඟට අපිට මෙතනින් settings වලින් අපිට අවශ්‍ය විදිහට හදාගන්න පුළුවන්. මම මෙතනදී center එකට align කරලා මේකේ size එක පොඩ්ඩක් වැඩි කරගන්නවා. මේ font size කියන එකක් තියෙනවා. මෙතනින් මම මේක medium size එකට දාගන්නවා. අපි මේක large දාමුකෝ. large දැම්මොත් ලොකු වැඩි. එතකොට අපි සාමාන්‍යයෙන් මේක medium size එකට අපි දාගන්නවා. ඊළඟට පහලට ආවට පස්සේ ඔයාට අවශ්‍ය වෙන දේවල් තියෙනවා නම් දැන් සාමාන්‍යයෙන් අපිට ගිහිල්ලා බලන්න පුළුවන් අපේ මෙතන product එකේ අපිට මෙතනදී මෙයාලගේ තියෙන specification අපිට ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන පහලට ගියාට පස්සේ අපිට මෙතනත් ස්පෙසිෆිකේෂන් බලාගන්න පුළුවන්. එතකොට මේ ස්පෙසිෆිකේෂන් ටික කොපි කරලා ගත්තට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේකේ ලින්ක්ස් එහෙම කොපි වෙලා තියෙනවා නම් අපිට සාමාන්‍යයෙන් බ්ලොගර් එකේ පෙන්නනවා. අපිට මේකේ ලින්ක්ස් එහෙම කොපි වෙලා තියෙනවා නම් මේවා වෙනම මේ විදිහට highlight වෙලා, ඒ කියන්නේ yellow color highlight වෙලා අපිට අපේ බ්ලොගර් එකේ පෙන්නනවා. එතකොට අපිට ඕනනම් පුළුවන් right click කරලා මෙතනදී අපිට link එක අයින් කරගන්න හැකියාවක් තියෙනවා. එතකොට දැන් මෙතනදී කිසිම link එකක් copy වෙලා නැහැ. එතකොට ඔයාලට පුළුවන් ඕනනම් මේක paste කරගන්න. ඉස්සෙල්ලාම අපි මෙතනට ලස්සන ෆොටෝ එකක් දාගමු. මම මෙතනදී upload from computer කියන එක දෙන්න. මම කලින් ෆොටෝස් ටික download කරගෙන තියෙන්නේ. එතකොට අපිට පුළුවන් මෙතනදී අපිට අවශ්‍ය වෙන විදිහට මෙතනදී ඔයාලට ගැලපෙන ෆොටෝ එකක් ගන්න. හරි. මම හිතනවා මේක හොඳයි කියලා. එතකොට මේ විදිහට ඔයාලට පුළුවන් ෆොටෝ එකක් download කරලා මේකට අප්ලෝඩ් කරගන්න පුළුවන්. අප්ලෝඩ් කරගත්තට පස්සේ මේ විදිහට ෆොටෝ එක අප්ලෝඩ් වෙනවා car vacuum cleaner කියලා. ඊළඟට මේක ඔයාලට අවශ්‍ය size එකට ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේක large size එකකට ගත්තාම මෙහෙම extra large විදිහට ගත්තම ඔයාලට මේක full size එකක් හැටියටම මේ විදිහට එනවා. සාමාන්‍යයෙන් මේක full size එකක් විදිහට ආවම ටිකක් ලොකු වැඩි. ඒක නිසා මම මේක large කියන එකේ තියාගන්නම්. ඊළඟට අර අපි මේව කරගත්ත ඉතුරු ටික මෙතනට අපිට කොපි කරගන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් අපිට මේක කොපි කරගත්තට පස්සේ අපි මේක ලස්සන ෆොන්ට් එකකට අරන් එන්න ඕනේ. දැන් සාමාන්‍යයෙන් මේ තියෙන ෆොන්ට් එක මට හරියන්නේ නැහැ කියලා තේරෙනවා. ඊළඟට අපි ෆොන්ට් ටයිප්ස් වලට ගිහිල්ලා අපි පොඩ්ඩක් බලමු අපිට මේකට ගැලපෙන ෆොන්ට් එකක් මොනවාද තියෙන්නේ කියලා. සාමාන්‍යයෙන් හොඳ ලස්සන ෆොන්ට් එකක් බලමු අපි. මේක වගේ ආයක බොක්ස් වැඩි මේක වගේ මම ගන්නම්. ඊළඟට ෆොන්ට් ටයිප් වලට ගිහිල්ලා මේ විදිහට අපි මේකේ ෆොන්ට් ටයිප් එක වෙනස් කරගන්න. ඊළඟට අපිට මේ ස්පෙસિෆිකේෂන් ෆීචර් කියන ඒවාට අපිට වෙනම ෆොන්ට්ස් දෙන්න අවශ්‍ය නම් මෙතනදී ගිහිල්ලා ඒක highlight කරලා අපි මෙතනදී ෆොන්ට්ස් ටිකත් අපිට අවශ්‍ය විදිහට වෙනස් කරගන්නවා. මෙතනදී Tamanට අවශ්‍ය වෙන දේවල් වෙන වෙන කලර්ස් වලින් ඔයාලට highlight කරගන්න පුළුවන්. දැන් එතකොට මම මෙතනදී specification කියන එකට මට වෙන color එකක් දෙන්න ඕනේ. මෙතනදී මම text color වලට ගිහිල්ලා මේක red වලට දෙනවා. එතකොට සාමාන්‍යයෙන් බලන කෙනාට ඒවා වෙනම පෙන්නුම් කරනවා. හරි. එතකොට මම මේ විදිහට වෙන colors වලින් මේ දේවල් ටික දෙනවා. දීලා ඉවර වෙලා
මෙතැදි ප්‍රඩක්් කටේන්ස් කියන එක අපිට අවශ්‍ය ගැන මේකටියක් හයිලයිට් කළ ගන්න ඕනි එක නිසා මගේකට වෙනම කල එකක් දෙන තුරම මේක බ්ලක් කලයකෙන් සහ වෙනම කලස් වලින් හදාගෙන තියෙන්නේ ඊලකට අපිට ඔන්න මේකට වාට තව ෆොටෝ සැට් කරගන්න ඕන්න වාට පුළුවන් අප්ලෝඩ් ෆ්‍රම් කම්පියට කියන එකට ගිහිල්ලා වා ඩවන්ලෝඩ් කරගත්ත ෆොටෝස් ටික තියෙනවනම් මෙතැදිවට අවශ්‍ය වෙන දේවල්ටික CTRL එක කලික් කරගෙන වාට මේ විදිහට ඩවන්ලෝඩ් කරගන්න හැකියාවක් තියෙනවා මෙහෙම ඩවන්ලෝඩ් කරගත්තට පස්සේ මෙහෙම ඩවන්ලෝඩ් කරගත්තට පස්සේ මෙතෙන්දි ෆොටෝස් ටික අප්ලෝඩ් වෙනවා මෙතෙන්දි අප්ලෝඩ් වෙන ප්‍රමාණයත් ඔයාලට පෙන්වනවා දැන්ට ෆොටෝස් 3ක් අප්ලෝඩ් වෙලා තියෙනවා ෆොටෝස් 6න් දැන්ට 4යි ඒ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් ඒ ටික ඔක්කොම අප්ලෝඩ් වුණාට පස්සේ මෙතෙන්දි ලෝඩ් වෙලා ඉවර වුණාට පස්සේ මේ විදිහට ඔයාලට පෙන්නනවා මෙතෙන්දි ඔයාලට අවශ්‍ය වෙන ඔක්කොම ෆොටෝස් ටික මෙහෙම කරලා සිලෙක්ට් කරාට පස්සේ සාමාන්‍යයෙන් පොඩ්ඩක් පොඩි ටයිම් එකක් ගිහිල්ලා මේකට යටින් මේ විදිහට මේ ෆොටෝස් ටික හැදෙනවා ඊළඟට සාමාන්‍යයෙන් මෙතනට ගැලපෙන්නේ එක්ස්ට්‍රා ලාර්ජ් කියන සයිස් එක තමයි ගැලපෙන්නේ සාමාන්‍යයෙන් පොඩි සයිස් එකකට වැඩිය ඊළඟට අපිට පුළුවන් මේක එක්ස්ට්‍රා ලාර්ජ් කියන සයිස් එකට දාගන්න පුළුවන් හරි ඊළඟට මේක එක්ස්ට්‍රා ලාර්ජ් කියන සයිස් එකට දාගත්තට පස්සේ අපිට මේ විදිහට මේක හදාගන්න පුළුවන් හරි මේ විදිහට ඔයාලට අවශ්‍ය විදිහට තව ඕනනම් ඔයාගේ shipping details එක මොන හරි තියෙනවා නම් ඔයාලට මේ යටින් ටයිප් කරගන්නත් හැකියාවක් තියෙනවා. ඒතකොට මම හිතනවා ඔයාලට මේක හදාගන්න ඉතාමත් සරලයි අයිඩියා එකක් එන්නේ නැති කියලා. මම මේ කාල සීමාවත් එක්ක මම පොඩ්ඩක් ටක් ගාලා මේ වැඩේ කරලා පෙන්නුවා. එතකොට ඔයාලට අයිඩියා එකක් ගන්න හැකියාවක් තියෙන නිසා ඒ වගේම තමයි මේක බෝල්ඩ් කරන්න පුළුවන්. ඒ වගේ එක එක ස්පෙસિෆිකේෂන් තියෙනවා. ඒතකොට ඔයාලට අවශ්‍ය විදිහට ලස්සනට මේකක් හදාගන්න හැකියාවක් තියෙනවා. හරි. අපි දැන් එහෙනම් බලමු කොහොමද අපි මේක eBay එකට ගන්න කියලා. හරි. අපි යමු අපේ eBay එකට ගිහිල්ලා sell කියන එකට යන්න. මම මෙතනදි listing එකක් දාන්න යන්නේ නැහැ. මම මෙතනදි description එක විතරයි fill කරන්නේ. list an item කියන එකට යන්න. ඊට පස්සේ start your selling කියලා තියෙනවා. මම අරගේ title එක copy කරලා search එකක් දෙන්නම්. search එකක් දුන්නාට පස්සේ අපි continue without match කියන එකට යනවා. අපි new product එකක් දාන්නේ continue to listing කියන එක දෙනවා. ඊළඟට අපේ listing interface එකට අපි එනවා. එතකොට මම මේවා ගැන කලින් ඔයාලට කියලා දීලා තියෙනවා මේවා fill කරන්නේ කොහොමද කියලා. ඊළඟට මෙතනට ආවට පස්සේ දැන් මෙතනදීනේ අපේ description එක අපි fill කරන්නේ. මෙතනදී තියෙනවා show all options කියලා. මෙතනදී see more options කියන එක දෙන්න. ඊළඟට මෙතන තියෙනවා see more options දුන්නාට පස්සේ show html code කියලා තියෙනවා. මෙන්න මේකට ටික් එකක් දාගන්න. හරිද? මේකට ටික් එකක් දාගෙන ඉවර වෙලා ඔයාගේ මම අර ලස්සනට හදාගත්ත එකට යන්න මම ඒක කලින් හදාගත්ත එක ඊළඟට ඔයාලගේ බ්ලොග් එකකට ආවට පස්සේ ඔයාලට පේනවා ඇති මේ බ්ලොග් එකේ මෙතන බටන් එකක් තියෙනවා මේක ක්ලික් කරලා html weave කියන එක දාගන්න html weave කියන එක දාගත්තට පස්සේ මේක html කෝඩ් එකකට හැදෙනවා ඊළඟට ඔයාලට පුළුවන් මෙතනදී ඔයාලට අවශ්‍ය වෙන ඔක්කොම ටික කොපි කරගන්න කොපි කරගෙන ඉවර වෙලා ඔයාලට පුළුවන් ඔයාලගේ eBay එකේ description එකට එන්න. eBay එකේ description එකට ඇවිල්ලා මේක paste කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතනදී HTML code එක අයින් කරන්න පුළුවන්. HTML code එක අයින් කරාට පස්සේ අර ඔයා හදාගෙන ආපු විදිහටම ලස්සනට ඔයාට අවශ්‍ය විදිහට ඔයාගේ description එක හැදිලා තියෙනවා. ඒතකොට ඔන්න ෆොටෝස් ටික තියෙනවා. ඒ විදිහට ඔයාලට පුළුවන් ඔයාලට කැමති විදිහට ඔයාලට අවශ්‍ය විදිහට අවශ්‍ය ෆොටෝස් යූස් කරගෙන සහ අවශ්‍ය ඩීටේල්ස් යූස් කරගෙන ඔයාලට අවශ්‍ය විදිහට පුළුවන් මෙන්න මේ විදිහට ලස්සනට කස්ටමයිස් ඩිස්ක්‍රිප්ෂන් එකක් හදාගන්න. කස්ටමයිස් ඩිස්ක්‍රිප්ෂන් එකක් හදාගද්දී ටිප්ස් ටිකක් තියෙනවා. එකක් තමයි ඔයාගේ ටයිටල් එක අනිවාර්යෙන්ම ඉන්ක්ලූඩ් කරන්න අමතක කරන්න එපා. ඔයා මේකට දෙන ටයිටල් එක ඉන්ක්ලූඩ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි keywords use කරන්න. මොකද keywords use කරොත් අපිට search ranking වලින් අපේ product එක උඩට අරන් එන්න හැකියාවක් තියෙනවා. ඒකට අපි වෙනම outsourcers වල හෝ මේ eBay එකේ අපිට promote කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාගේ product එකේ keywords පුළුවන් තරම් use කරන්න. keywords use කරන්න කියලා මේක spam කරන්න එපා. ලස්සනට මේ විදිහට description එකක් හදාගන්න. එතකොට මේකේ තියෙන අවශ්‍ය වෙන ඩීටේල්ස් ටික ඔක්කොම තියෙනවා. ඒක නිසා හොඳට මතක තියාගන්න කිසිම අවස්ථාවකදී ස්පෑම් කරන්න එපා. ස්පෑම් කරොත් ඔයාලගේ account එක restrict වෙන්න හැකියාවක් තියෙනවා. ඒක නිසා මෙතනදී මේකේ තියෙන දේවල් ඒ හැම දෙයක්ම එක්ක ලස්සනට ඔයාට මේ description එක හදාගත්තොත් ඔයාට sales ප්‍රමාණය වැඩි කරගන්න හැකියාවක් තියෙනවා. මොකද ඔයාගේ product එක ගන්න එන බය ඔයාගේ product එකේ photos ටික දැක්කට පස්සේ සහ title එක දැක්කට පස්සේ ඊළඟට ඇවිල්ලා බලන්නේ description එක. description එක හොඳට තිබ්බේ නැත්නම්
ඒක ඩීටේල්ස් නැත්තම් ඔයාට එන සේල්ස් ප්‍රමාණය අනිවාර්යයෙන්ම අඩු වෙනවා. ඒක නිසා හොඳට මතක තියාගන්න කරන්නම් වාලේ කරන්න එපා. ටිකක් මහන්සි වෙන්න සිද්ධ වෙනවා මේ drop shipping සහ direct shipping කියන දෙයට කස්ටමයිස් ඔයාගේම විදිහට ඔයාගේම ලෝගෝස් දාගෙන ඔයාගේම විදිහට මේ වැඩේ කරගෙන යන්න. එතකොට ඔයාට හොඳ ගමනක් යන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඔයා අද වීඩියෝ එකේදී අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම අපිව subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයාගේ හොඳම යාළුවටත් අපිව recommend කරන්න අමතක කරන්න එපා. මොකද ඔයා අපිව subscribe කරලා තිබ්බොත් online platform හරහා මුදල් උපයන්න පුළුවන් ඉතාමත් සාර්ථක ක්‍රම ගැන ඔයාලට දැනගන්නත් හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මේ වගේ tips සහ tricks ඔයාලට දැනගන්නත් හැකියාවක් තියෙනවා. එහෙනම් අපි තව දවස් 2-3කින් හම්බෙමු. එහෙනම් හැමෝටම ජය වේවා, සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.